ටෙක් ලංකා YouTube channel එකකින් ගෙන දෙවෙනි වීඩියෝ එකට ඔයාලා හැමදෙනාම මේ ටයිම් මම සාදරයෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ ඔයාට කැමරා එකකට කරන්ට් සප්ලයි කරලා ඒ කැමරා එකේ ඉන්ටර්නෙට් එකත් එක්ක කනෙක්ට් කරලා ඔයාගේ ෆෝන් එකේ ලෝකේ ඕනෙම තැනක ඉඳන් කන්ට්‍රෝල් කරන්න පුළුවන් කැමරා එකක රිවිව් එකක් අරගෙන තමයි අද මේ වීඩියෝ එක මම කරන්නේ. ඔයාලට පේන හැටි මේ විදිහට මගේ අපේ තියෙන බොක්ස් එක මේ තමයි මම කියපු කැමරා එකේ බොක්ස් එක. අපි දැන් මේ බොක්ස් එක ඕපන් කරලා බලමු. කැමරා එකේ බොක්ස් එක ඕපන් කරාට පස්සේ මේ විදිහේ ටූල් කිට් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ විදිහේ මැනුවල් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි පවර් ඇඩැප්ටර් එක සහ පවර් කේබල් එකත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ විදිහේ කැමරා එකත් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ ටූල් කිට් එක ඔයාලට ප්‍රයෝජනවත් වෙන්නේ ඔයා මේ කැමරා එක ඔයාගේ පිටියට හයි කරනවා නම් ඔයාලට මේ ටූල් කිට් එක යොදාගෙන කැමරා එක ඔයාගේ පිටියට හයි කරන්න පුළුවන්. ඒ වගේම මේ මැනුවල් එක ඔයා කියවුවොත් ඔයාලට මේ කැමරා එක ගැන සම්පූර්ණ අදහසක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා මේ කැමරා එකට පවර් සප්ලයි කරන්න මේ කේබල් එක සහ මේ ඇඩැප්ටර් එක යොදා ගන්න පුළුවන්. ඉතින් මේ පවර් ඇඩැප්ටර් එකේ 5 වෝල්ටේජ් එකක් තියෙනවා. ඔයාට යූස් කරන්න හම්බෙන මැනුවල් එකේ මේ ඔපරේෂන් කියන තැන මෙන්න මේ QR කෝඩ් එක ඔයා Google Play Store වල ස්කෑන් කරලා මේ කැමරාව කන්ට්‍රෝල් කරන්න පුළුවන් IC කියන ඇප්රූවල් එක ඔයාට ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ කැමරාව ගැන සම්පූර්ණ විස්තරයක් මේ මැනුවල් එකට ඇතුළත් වෙලා තියෙනවා. මේ කැමරාවට කරන්ට් සප්ලයි කරාට පස්සේ වැඩ කරන විදිය අපි දැන් බලමු. Starting at connecting. Please wait. මේ කැමරාවේ බොඩි එකේ අලුතෙන් තියෙන දේවල් ගැන පොඩි අවබෝධයක් අපි දැන් ගමු. මේ විදිහට මේ කැමරාවේ උඩින්ම වඩ පේනවා ඇති කළු පාට ඩොට් එකක් වගේ තියෙනවා. මේ තමයි මේ කැමරාවේ තියෙන IR සෙන්සර් එක. මේ IR සෙන්සර් එක වඩ ප්‍රයෝජනවත් වෙන්නේ රෑකදී වුණත් ඔයාගේ වීඩියෝස් ගොඩක් පැහැදිලිව බලා ගන්න තමයි මේ IR සෙන්සර් එක වඩ ප්‍රයෝජනවත් වෙන්නේ. ඒ වගේම තමයි මේ IR සෙන්සර් එකට යටින් තියෙන මේ බොඩි එකේ තියෙන කැමරාව. මේ කැමරාවට ඉස්සරහින් ලෙන්ස් එකකුත් තියෙනවා. ඒ වගේම තමයි මේ කැමරා එක වටේට ඉන්ඩිකේටර්ස් තියෙනවා. ඔයා දැකලා ඇති ගොඩක් වෙලාවට රෑට CCTV කැමරාස් වල රතු පාට ලයිට්ස් වගේ පත් වෙනවා. ඒ තමයි ඉන්ඩිකේටර්ස්. මේ කැමරාවෙත් මේ ඉන්ඩිකේටර්ස් තියෙනවා. මේ කැමරා එකේ කියන්නේ නයිට් විෂන් පහසුකම තියෙනවා. ඒ වගේම තමයි මේ කැමරා එකේ පැත්තෙන් තියෙන්නේ ස්පීකර් එකක්. ඔයාගේ ෆෝන් එකෙන් මේ කැමරාව ළඟ ඉන්න කෙනෙකුට පණිවිඩයක් දෙන්න ඕනි නම් ඔයාගේ ෆෝන් එකට ඔයා කියන ඕනිම දෙයක් මේ කැමරාවේ ස්පීකර් එකෙන් ඇහෙනවා. ඒ වගේම තමයි මේ කැමරාව ළඟ ඉඳන් ඔයා කියන ඕනිම දෙයක් ෆෝන් එකටත් ඇහෙන්න සලස්වන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ කැමරාව අපි යටිපැත්තට පොඩ්ඩක් ගියොත් ඕනිම මතු පිටක තියන්න පුළුවන් විදිහට තමයි මේ කැමරාව නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මෙතන ඔයාලට පේනවා පොඩි ඉන්පුට් එකක් තියෙනවා. මේ තමයි මේ කැමරාවට පවර් සප්ලයි කරන්න තියෙන පින් එක තමයි මෙතන තියෙන්නේ. ඔයාට කළුවර වෙලාවට මේ විදිහට මේ කැමරාවේ ඉන්ඩිකේටර්ස් රතු පාටෙන් බලා ගන්න පුළුවන්. මේ වෙලාව ගොඩක් කළුවර නිසා මේ වෙලාවේ මේ කැමරාවේ නයිට් විෂන් ගොඩාක් හොඳට වැඩ කරනවා. මේ කැමරාවේ සයිස් එක ගැන මම විශේෂයෙන්ම ඔයාලට සඳහන් කරන්න ඕනි නෑ. මේ විදිහට අතට අහුවෙන ගොඩාක් හුරුබෝටි රොබෝ කෙනෙක් වගේ තමයි මේ කැමරාව නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට පේනවා දැන් මේ කැමරාවේ මෙතන SD කාඩ් එකක් තියෙනවා. ඉතින් මේ SD කාඩ් එකටත් මේ වීඩියෝ රෙකෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකටත් මේ වීඩියෝ රෙකෝඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මෙතෙන් තියෙන චූටි ඩොට් එක වගේ තියෙන තැන චූටි බටන් එකක් තියෙනවා. ඔයාට හම්බෙන ටූල් එකක් යොදාගෙන ඒ බටන් එක පුෂ් කරාට පස්සේ ඔයාට මේ කැමරාව සම්පූර්ණයෙන්ම රීසෙට් කිරීමේ හැකියාවකුත් තියෙනවා. ඒ වගේම තමයි මේ කැමරාවේ තියෙන සෙන්සර් එකට ફોකස් වෙන දුරින් කවුරු හරි එහා මෙහා ගියොත් මේ කැමරාව ඔටෝමැටිකලි මෙන්න මේ වගේ ඒකේනා ගියපු දිහාවට ටර්න් වෙනවා. ඒ වගේම ෆෝන් එකකිනුත් ඔය කැමති දිහාවකට මේ කැමරාව රොටේට් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයාට මේ කැමරාව මිලදී ගන්නවා eBay, aliexpress.com වගේ වෙබ්සයිට් වලින් මේ කැමරාව මිලදීලා ගන්න පුළුවන්. මම නම් මේ කැමරාව මිලදීලා ගත්තේ garage.lk කියන වෙබ්සයිට් එකෙන්. මම රුපියල් 7500ක් වගේ මුදලකට තමයි මේ කැමරාව මිලදීලා ගත්තේ. මේ වීඩියෝ එක යාළුවන්ටත් ඔයාලටත් වෙයි කියලා හිතනවා නම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න.
තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ YouTube channel එක දැන්ම subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.